Hey! Deshabandu Tennakoon, Tiran Alas, Ranil ජනාධිපති. උඹලා හැම එකාටම කියන්නේ රටට වැඩක් ඇති මිනිස්සු රැකපල්ලා. ඇත්ත කතා කළොත් ඌ හිරේ. ඇත්ත කතා කරොත් රටට සත්‍ය එළි කළොත් උන් මහ දවාලේ මරලා දානවා. මොකද්ද මේ රට? මොකද්ද මේ රට? මං තොපෙන් අහනවා. හොරු තක්කඩි දූෂකයෝ සුර සැප විඳිනවා. රටේ මහජනයා අපා දුක් විඳිනවා. මේ රට වෙනුවෙන්, රටේ මිනිස්සු වෙනුවෙන්, රටේ මහජනයා වෙනුවෙන් නිර්භයව කතා කරන එකම මනුස්සයා චමුදිත සමරවික්‍රම කියලා කියන්නේ. ඒ මනුස්සයා රටට ජාතියට සම්පතක්. මිනිස්සු නම් කියනවා පච පච ගාලා කියවනවා කියලා. සම්මුඛ සාකච්ඡාවකට ආවට පස්සේ ඒ මිනිහත් ප්‍රශ්න කරන්නේ නැත්තම් අර ආපු එකාටම කතා කරන්න කියලා නිකන් ඉන්නවනේ. රටේ විස ආහාර ගැන කතා කරපු PHI මරලා දැම්ම මහ දවාලේ. දොස්තර මරලා දැම්ම. චමුදිත කියනවා මාව මරන්න හදනවා. හරෙන් ජයලාල් එක්ක YouTube video සාකච්ඡා කරනවා. තොපි මොකාද මේ මිනිහට ආරක්ෂාව දුන්නේ? මේ පට්ට හොරු කම්බ හොරු රටටත් වැඩක් නැති, ජාතියටත් වැඩක් නැති, මහජනයාගේ දේපොළ මංකොල්ල කකා ඉන්න පාහර මන්ත්‍රීලා ඇමතිලා මුන්ට ආරක්ෂාව. හැබැයි රටට වැඩක් කරන මේ වගේ මිනිසුන්ට ආරක්ෂාවක් නෑ.